දීමනා ඉහළ නැංවීම ඇතුළු කරුණු කීපයක් මුල් කර ගනිමින් ඊයේ සහ අද දිනයන්හි වෘත්තීය ක්‍රියාමාර්ගයකට එළඹීමට ග්‍රාම නිලධාරීන් පියවරගෙන තිබුණා. ලබන කැබිනට් මණ්ඩලයට තම ගැටලු ඉදිරිපත් කර විසඳුමක් ලබා දෙනු ඇති බවටයි සමස්ත ලංකා නිදහස් ග්‍රාම නිලධාරීන්ගේ සංගමය ප්‍රකාශ කළේ. ජනතාවට සෙතක් සලසන ග්‍රාමධාරීන් හැටියට මේ වෙනකොට ඔවුන් වෘත්තීය ක්‍රියාමාර්ගයේ සිටීම ගැටලුවක් බව අපි දන්නවා. නමුත් කරන්න දෙයක් නැහැ. අපිට ජීවත් වීමට සරලන වැටුපක් නැහැ. ඒ නිසා අපිට සිද්ධ වෙලා තියෙනවා අපිට මේ වෘත්තීය ක්‍රියාමාර්ගය ගන්න. වෘත්තීය ක්‍රියාමාර්ගයට අපිට සාධනීය විසඳුම්, පැහැදිලි විසඳුම් ලැබුණ නැතෝතින් මේ දවස් දෙකෙන් පස්සේ 8 වෙනිදා කැබිනට් මණ්ඩලයේ තියෙනවා. ඒකදී අපි බලාපොරොත්තු වෙන දීමනා හා සේවා ව්‍යවස්ථාව වැටුප් වැඩිවීම සම්බන්ධව තීරණයක් ලැබේවි කියලා ලැබුණ නැතෝතින් අපි 8 වෙනිදා පස්සේ අඛණ්ඩ වැඩවර්ජන මාලාවකට යනවා. ඒ වගේම කොළඹට සියලුම ග්‍රාමධාරීන් රැස් කළා දැඩි විරෝධතාවයක් පවත්නත් ග්‍රාමධාරී වෘත්තීය සංගම් ඒකාබද්ධ පෙරමුණ වශයෙන් කටයුතු කරනවා කියලා සියලු දෙනාට දැනුණා. මේ අතර ලබන 9 වෙනිදා සිට සෞඛ්‍ය සේවාවේ යළි වර්ජනයක් ආරම්භ කරන බව සෞඛ්‍ය වෘත්තීය සමිති සඳහනේ කැඳවුම්කරු රවි කුමුදේශ් මහතා පවසනවා. සෞඛ්‍ය කාර්ය මණ්ඩලයට අදාළව සකස් කළ තාක්ෂණික වාර්තාව රජයේ ප්‍රතිපත්තිමය වශයෙන් පිළිගත්තද එකඟ වූ පරිදි පොරොන්දු ඉටු වී නැති බවයි නිවේදනයක් නිකුත් කරමින් එම සඳහනය පෙන්වා දෙන්නේ. මැයි මාසයේ වැටුපට එකතු කරන දීමනා පිළිබඳ අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කළ කැබිනට් පත්‍රිකාවේ ඇතැම් සෞඛ්‍ය සේවාවන් නොසලකා හැර තිබීම බරපතල සිද්ධියක් බවයි සඳහනය සඳහන් කරන්නේ.